විසිහත් වසරක් පුරාවට කැමීලියා මල් වවන විශ්‍රාමික වෛද්‍යවරයෙකු පිළිබඳව චීනයේ යුනාන් පලාතෙන් වාර්තා වෙනවා. 84 හැවිරිදී හුවාන් වන්ජෝ මහතා සාම්ප්‍රදායික චීන වෛද්‍ය විද්‍යාව ප්‍රගුණ කළ වෛද්‍යවරයෙක්. විශ්‍රාම යාමත් සමග ඔහු කුන්මිං ප්‍රදේශයේ පිහිටි වෝයුන් කඳු ප්‍රදේශයේ කැලෑබිම් අක්කර 13ක් බද්දටගෙන තිබුණේ කැමීලියා මල් වැවීමටයි. මේ වන විට ඔහුගේ කැමීලියා උයනේ දෙස් විදෙස් කැමීලියා විශේෂ 200කටත් වඩා සරුවට වැවී තිබෙනවා. වර්තමානයේදී ඔහුගේ මේ උයන කැමීලියා විශේෂ රෝපණය කිරීමට හා නව විශේෂ බෝ කිරීමට අවශ්‍ය බීජ පැන ලබා ගැනීමට තෝතැන්නක් වී තිබෙන බවයි චීන මාධ්‍යම රූපවාහිනී සේවය වාර්තා කළේ.